වස්තු සංශෝධනය පිළිබඳ මහජන උපයෝගිතා කොමිසමේ නිර්දේශ අද ප්‍රකාශයට පත් කිරීමට නියමිතයි. විදුලි බිල අඩු කිරීමට අදාළව නව යෝජනාව සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමට අද දිනේ මහජන උපයෝගිතා කොමිෂන් සභාවේ විශේෂ රැස්වීමක්ද පැවැත්වීමට නියමිත බවටද තොරතුරු වාර්තා වනවා. විදුලි බිල සංශෝධනයට අදාළ යෝජනාව පසුගිය 22 වනදා මහජන උපයෝගිතා කොමිසමට යොමු කෙරුණා. ඒ ලංකා විදුලි බල මණ්ඩලය විසින්. දැන් මහජන උපයෝගිතා කොමිෂන රීසබ්මිෂන් එවලා තියෙනවා විදුලි බල මණ්ඩලය. ඒ රීසබ්මිෂන් අනුව කියලා තියෙනවා කියලා අපිට ආරංචියක් තියෙනවා බිලියන 94ක් අඩු කරගන්න පුළුවන් කියලා. ඒ නිසා මේ මිල අඩු කිරීම කරන්නේ නැතුව තව දුරටත් ගේම් ගහන්න ලෑස්ති වෙන්න එපා කියන කාරණේ අපි අමතිවරයාගේ විදුලි බල මණ්ඩලය හඳුනාගන්නටයි කියනවා. 137ක 38ක විදුලි බිල අඩු කිරීමක් මේ මොහොතේ කරන්න පුළුවන්. ජනාධිපති සහ කංචන විජේසේකර අමතිවරයා ප්‍රමුඛ මේ ආණ්ඩුව තීරුම් ගන්න ඕන. මිනිස්සු හරි හම්බ කරන්නේ ලයිට් බිල් ගෙවන්න විතරක් නෙමෙයි. 50කින් දැන් තියෙන විදුලි බිල අඩු කරන්න පුළුවන්. ඒකේ වාසි ජනතාවට දෙන්නේ නැතුව ආණ්ඩුව තවදුරටත් ඉකරගාමින් ඇදැද ඉන්නේ මේක හරියට ආණ්ඩුවට ගණනය කරගන්න බැරි නිසා නෙමෙයි. මේක ආණ්ඩුව කැමති නැහැ. දැන් එන සැලකිය යුතු විදුලි බිලක් අඩු කරලා ජනතාවට සහන දෙන්න. සංශෝධිත විදුලිය 15 කරා 16 වෙන්ද කරා. ඒකට ඒකත් දෝෂ සහිත. ඒ නිසා ආයේ වන්න කිව්වා. එතකොට 22 ආයේ වල තියෙනවා. දැන් අපි කියනවා ඒකත් දෝෂ සහිතයි කියලා. 2023 අපි කිව්වා ගියම අවුරුද්දේ 18 ඉඳලම බිලියන් 60කට වඩා ලාභ ගන්නවා කියලා. ලාභය අද ඒ අයම පිළි අරගෙන තියෙනවා බිලියන 58ක් කියලා. එතකොට මේ බිලියන 58 නොසලකා සංගවල තමයි අද මේ නව සංශෝධන ඉදිරිපත් කළා තියෙන්නේ. අඩු කරන්න කියපු නිර්ණායක නොමැතිව 128 වෙනවා. පළවෙනිදා වෙනකොට මේ සහනය වහාම පාරිභෝගිකයට දෙන්න කටයුතු කරන්න. රටේ ලෝකෙ සිදුවෙන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.